හොඳයි අදත් ඔයාලව සාදන පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ thumbnail එකේ දාලා තිබ්බා වගේම ඔන්න අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ අපිට මුදල් උපය ගන්න පුළුවන් හොඳම අවස්ථාවක් ගැන යාළුවනේ. ඉතින් කිසිම කෙනෙක් මේකත් මිස් කරගන්න එපා. මේකත් Binance එකෙන් අපිට ලබා දෙන chance එකක්. ඉතින් Binance එකෙන් දෙනවා ගියොත් 100% sure අනිවාර්යෙන්ම හම්බ වෙනවා. ඒකින්ද කිසිම කෙනෙක් මේකත් මිස් කරගන්න නැතුව අනිවාර්යෙන්ම අද මම මේකින් ඉදිරිය මේ වැඩ ටික complete කරගෙන මේකේ profit එකත් ලබා ගන්න. right එතකොට මේකදී ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Binance account එකට එන්න ඕනේ. Binance account එක ආවට පස්සේ ඔයාට මෙතන පේනවා ඇති මෙන්න මේ ඉරි කැලේ තුනක් එක ඩොට් තුනක් තියෙන්නේ. මෙන්න මේක උඩ ඔයා ක්ලික් එකක් දෙන්න. right ඊට පස්සේ ඔයාට මෙතන පල්ලෙහාට ආවට පස්සේ ඔයාට මෙතන පේනවා ඇති latest activities කියලා තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න. හරි ඊට පස්සේ මේක පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා Binance gift card supports women in crypto කියලා දාලා තියෙනවා share pool එක විදියට 100 million chip දාලා තියෙනවා. එතකොට මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න. right මෙතනට ආවට පස්සේ මේක තමයි යාළුවනි event එක. මම ඔයාලට පැහැදිලි කරන්නම් මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මුලින් මේකේ ප්‍රොමෝෂන් පීරියඩ් එක විදිහට දාලා තිනවා 8 වෙනි මාසේ 10 වෙනිදා ඉඳන් 8 වෙනි මාසේ 31 වෙනකම් මේක තියෙනවා. ඒකින්ද අපිට ඕන තරම් කාලය තියෙනවා ඔයාලා මේක කම්ප්ලීට් කරගන්න. එතකොට new gift card users who send women in crypto gift card for the first time during the promotion period will be eligible for the share of the 60 million chip pool when the gift card is successfully redeemed by the receiving user. Send more women in crypto gift cards and make sure they are redeemed by a unique recipient to the large share of the prize pool. හරිද මේකේ දැන් කියලා තියෙන විදිහට ඔයා මීට කලින් gift card කාටවත් යවලා නැති කෙනෙක් නම් ඔයාට මේකට සහභාගී වීමේ හැකියාව තියෙනවා. එතකොට මෙයාලගේ reward pool එක විදිහට 60 million chip මිලියන 60ක් chip මෙයාලා බෙදා දෙනවා කියලා දාලා තිනවා. ඒ වගේම දැන් මේකදී අපිට කරන්න තියෙන්නේ අපේ යාළුවට gift card එකක් යවන්න අපේ Binance account එකෙන්. හරිද? right ඊට පස්සේ යවුවට පස්සේ ඒක යාළුවෙක්ටම වෙන්න අවශ්‍යත් නැහැ. දැන් ඔයා හිතන්න කොහොමද Binance account දෙක තුනක් තියෙනවා කියලා. එතකොට ඔයාට පුළුවන් මේ එක account එකකින් අනිත් account එකට gift card එකක් ඉදිරිය යවන්න. එතකොට මෙයාලා දාලා තිනවා මේකෙදී අවම ඩොලර් දෙකක් හෝ ඊට වැඩියෙන් ගානක තමයි ඔයා මේකෙදී මේ gift card එක යවන්න ඕනේ. මම ඒක යවන්නේ කොහොමද කියලා ඔයාලට පැහැදිලි කරලා දෙන්න. ඉතින් මේ විදිහට තමයි මේකෙදී වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනදී පල්ලෙහාට ආවොත් එහෙම මේකෙදී බලා ගන්න පුළුවන්. මේකෙදී අනිවාර්යෙන් අපි KYC verify කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ ප්‍රොමෝෂන් එක ඉවර වෙලා සති දෙකක් ඇතුළත තමයි මෙයාලා අපිට රිවෝඩ් එක ලබා දෙනවා කියලා දාලා තියෙන්නේ. right එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඔයා මෙතනින් සම්පූර්ණයෙන් back වෙලා home එකටම එන්න. right හොඳයි මේකෙදී මුලින්ම යන්න ඔයාගේ wallet එකට ඇවිල්ලා මේකේ අපි BUSD වලින් තමයි මේකේ යවන්න ඕන. right මෙන්න මේ විදිහට මගේ account එකේ BUSD දෙකක් මේ වෙලාවේ මම හදාගත්තා. එතකොට BUSD ටික දැන් අපේ තියෙන්නේ මෙන්න මේ විදිහට spot wallet එකනේ. අපි මේක transfer කරගන්න ඕනේ අපේ funding wallet එකට ඉස්සෙල්ලාම. හරිද? මෙන්න මෙතන transfer කියන එක උඩ click එකක් දෙන්න. ඊට පස්සේ මෙතනින් මම coin එක select කරගන්නවා BUSD කියලා. මෙතන max කියන එක දීලා මෙන්න මේ විදිහට confirm transfer කියන එක උඩ click එකක් දෙනවා. එතකොට මෙන්න මේ විදිහට BUSD දෙක අපේ funding wallet එකට එනවා. right ඊට පස්සේ මෙන්න මේ විදිහට home එකට ගිහලා මෙන්න මෙතන අපේ මූණ වගේ icon එක තියෙන්නේ. මේක උඩ click එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන gift card කියලා තියෙනවා. මෙන්න මේ gift card කියන කොට click එකක් දෙන්න. හොඳයි ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති send gift card කියලා තියෙනවා. මෙන්න මේක උඩ click එකක් දෙන්න. right ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති banner එකක් තෝරගන්න පුළුවන්. හරිද? කැමති banner එකක් තෝරගෙන මෙතන please select currency කියලා තියෙනවා. මෙතන දැන් මම BUSD වලින් දාගත්ත ඒකින්ද මෙතන BUSD කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන 100% දෙනවා. මොකද මගේ ඩොලර් දෙකමනේ තියෙන්නේ. දැන් මේක තියෙන්නේ අපේ තියෙන ගාණෙන් percentage එක. දැන් 125 select කරොත් එහෙම මට මෙතනට වැටෙන්නේ 150 select කරොත් එහෙම ඩොලර් එකයි වැටෙන්නේ. දැන් මෙතන 100 select කරපු ඉඳන් ඩොලර් දෙකම වැටුණා. හරිද? right ඊට පස්සේ මම මෙතන next කියන උඩ click එකක් දෙනවා. right ඊට පස්සේ මේ විදිහට code send කරන්න කියලා එනවා. මේ විදිහට ඒක fill කරගමු. right දැන් ඔයාලට පේනවා ඇති හරියට මේක complete වුණා. එතකොට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති gift card number කියන එකක් තියෙනවා.
මෙන්න මේ නම්බර එක ඔයා අපි අපේ යාළුවාට හරි එහෙම නැත්නම් දැන් අපේම account එක ගන්න අපේ අපිටම message එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද අපි redeem කරගන්නේ කියලා. දැන් මම මෙතන මේ send කියන එකට click එකක් දෙන්නම්. ඊට පස්සේ මෙතන අපිට මේක email එකක් විදිහට යන්න පුළුවන් නැත්නම් text එකක් විදිහට යන්න පුළුවන්. මම මෙතන text කියන එකේ මෙතන copy code කියන එකට click එකක් දෙනවා. right. right. ඒ විදිහට කෝඩ් එක copy කරගත්තට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ අනිත් account එකට. එහෙම නැත්නම් ඔයාට යාළුවාට කියන්න මේ මෙන්න මෙතන මේ redeem කියලා තියෙන්නේ. මෙන්න මේ redeem කියන එක උඩ click එකක් දීලා redeem to crypto කියලා තියෙන්නේ. මෙන්න මේක උඩ click එකක් දෙන්න කියන්නේ. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අර අපිට හම්බෙච්ච කෝඩ් එක මෙතනින් paste කරලා redeem කියන එක දුන්න හැටිම එයාගේ wallet එකට අපි දාපු අර gift එක විදිහට දාපු ඩොලර් 2ක ප්‍රමාණය යනවා. හරිද? එතකොට අපේ වැඩේ complete ඒ විදිහට තමයි අපිට මේ වැඩේ complete කරගන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මම කියපු දේවල් ටික. right. ඉතින් මේ විදිහට තමයි මේ වැඩේ complete කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයා කරාට පස්සේ මේ event එක ඉවර වුණාට පස්සේ අපිට සාමාන්‍යයෙන් සති දෙකක් ඇතුළත මේකින් හම්බෙන ship ප්‍රමාණය හම්බෙයි 10k දක්වා. කියන්නේ ship 10k දක්වා හම්බෙනවා කියලා දෙනවා කියලා මෙයාලා දාලා තිනවා. right. ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් කියන්න අවශ්‍ය. ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම දිගටම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.